ආයුබෝවන් ආයතනයක මෙන් ව්‍යාපාර සංවිධානයක පවතින සම්පත් අතුරින් මානව සම්පතට බොහොම සුවිශේෂී ස්ථානයක් හිමි කරගනු ලබනවා. මෙම වත්කමේ ඵලදායීතාවයට දායක වන මානව සම්පත් කළමනාකරුවන් අතුරින් ලංකාවේ තම කීර්තිනාමයට ඉහළ වටිනාකමක් හිමි කරගත් කළමනාකරුවෙකුට අපි කතා කරා අපගේ ඊළඟ වැඩසටහන සම්බන්ධ වන ලෙස. ඔහු නමින් ස්ටාගාමන් ගෲප් ඔෆ් ප්‍රයිවට් ලිමිටඩ් හි සමූහ මානව සම්පත් කළමනාකරු ලෙස කටයුතු කරන මතීෂා මහමාලගේ මහතා. Today we are going to discuss on the impact of the current situation for the internship opportunities of the university students. මේ මාතෘකාව කතා කරද්දී ලෝක ආර්ථිකය ගැන අපි සිතා බැලිය යුතුයි. What is happening in the world economy? Now, the figures are quite alarming. It is said that $8 trillion is the price to save the world economy after COVID-19. You know, the biggest economy in Europe is Germany, and it has recorded 2.3% drop in the past few weeks. And our neighboring Bangladesh has lost 4 million jobs, especially in the apparel sector. If you go to US, the figures are much larger than that. Only in the first week of April, the US citizens has filed unemployment claims. The number is 5.2 million. And it is said that they will lose 30 million jobs, especially in the month of May. Now, the United Nations, they are saying that 1.6 billion jobs in the world, especially in the informal economy, are at a risk. මේවා තමයි ලෝක ආර්ථිකයේ තියෙන දත්ත. එතකොට කොහොමද මෙතරම් ප්‍රමාණයක් ලෝක ආර්ථිකයේ රැකියාවල් අහිමි වෙන්නේ? ඉන්ටර්න්ෂිප්ස් ගැන අපි කතා කරන්නේ. ඉන්ටර්න්ෂිප්ස් වලට මොනවා වේද? ලංකාවේ ආයතන සම්බන්ධව සලකා බලද්දී ලංකාවේ ආයතන ඉන්ටර්න්ස් ලව ගන්න ප්‍රමාණය දැන් ගොඩක් අඩු කරලා තියෙනවා. I have the experience. In February, we were about to sign an agreement, an MOU with a local university in the Western Province for a period of 1 year. But for some reason we could not sign that, and it dragged for a few weeks. And when this particular COVID-19 hit our country and when we were in a lockdown position, I called the professor and she said she agreed that we will hold signing of this agreement. මේක තමයි සිද්ධ වෙන්නේ. ගොඩක් ආයතනවල ඉන්ටර්න්ස් ලව ගන්න ප්‍රමාණය නවත්තලා තියෙනවා. මොකද තමන්ගේ සේවකයන්ටත් දැන් රැකියා අහිමි වීමේ අවදානමක් තිබෙන නිසා. But what does it say? Is it saying that you as undergraduates will not get any internships? No, that is not the message. You will have a greater chance after some time, after a few months, because when the companies feel like that they cannot afford employees, they might go for internships, and that is where you come in. So you better get ready. Now, how are we going to do this? කොහොමද අපි මේක කරන්නේ? Simply I am proposing 3 things. It is called MBA. It is good to do an MBA right after your degree. MBA එකක් කරන එක හොඳයි, master එකක් කරන එක හොඳයි. So what is this MBA? M stand for mentality. මොන වගේ මානසික මට්ටමක්ද මානසික තත්ත්වයක්ද ඔබට තිබෙන්නේ? You have to get ready. මනසින් පළවෙනියෙන් මනසින් ආකල්පයක් ඇති කරගත යුතුයි අපිට මේක කරන්න පුළුවන් කියලා. මනසින් අදහසක් සිතුවිල්ලක් ඇති කරගත යුතුයි ඉන්ටර්න්ෂිප් එක අපිට ගොඩක් වැදගත් කියලා. ඉන්ටර්න්ෂිප් එකක් තිබුණොත් ඔබට ඔබගේ උපාධියෙන් පස්සේ රැකියාවක් ලබා ගන්නක තරම් අපහසු වෙන්නේ නැහැ. අපේ මානසිකත්වය
කොයි වගේද ඉන්ටර්න්ෂිප් එකක් ලබා ගන්නට. බොහොම දැඩි උද්‍යෝගයෙන් ඒ සඳහා අපි ක්‍රියාත්මක වෙන්න ඕනේ. පුංචි කතන්දරයක් මම ඔබත් සමග බෙදා ගන්නවා. කුඹියක් ගැන. අපි අට කියමු චීකෝ කියලා. චීකෝ කුඹියා ඉන්නේ ගඟ ළඟ තියෙන කුඹි කුලක. මේ ගඟ ළඟ ගොඩාක් කුඹි කුල් තියෙනවා. ඉතින් මේ කුඹින්ගේ රංචු වල ගොඩක් අඩදබර සිද්ධ වෙනවා. තමුන්ගේ ප්‍රදේශය ලකුණු කරගන්නට. ඒකින්ද චීකෝ හිතනවා අපිට බැයිද මේ ගඟින් එගොඩ වෙලා අර තියෙන ලස්සන කැලෑවේ බොහොම සාමකාමීව අපේම කුඹි ගුලක් හදාගන්න කියලා. එයා හැමදාම කල්පනා කරනවා ගඟ ළඟට ගිහිල්ලා කොහොමද මං ගඟෙන් එගොඩ වෙන්නේ? ඒක කරන්න ලේසි නෑ. එයා කල්පනා කරද්දී එයා දකින්න එක වෙලාවක ගඟේ පා වෙලා එනවා කොළ කැබලි. එයා අවදානමක් අරගෙන කොළ කෑල්ලකට පයින්නවා. කොළෙත් එක්කලා එයා පා වෙලා යනවා. හැබැයි මේ පා වෙලා යන ගමනේදී එයා කොහොම හරි එහා ඉවුරට යන්න පුළුවන් වෙනවා. එහා ඉවුරට ගියාට පස්සේ එයාට තේරෙනවා ගඟෙන් එහා පැත්තේ ගොඩක් කුඹි නැහැ. එයාට එයාගේ කුඹි රංචුටයි පුළුවන් එහා පැත්තේ සාමකාමීව ඉන්න. හැබැයි ඒගොල්ලෝ මෙහාට ආවොත් ඒකෙන්ද එයා ගඟ ළඟට අවිල්ලා පණිවිඩයක් දෙනවා. තමුන්ගේ කුඹින්ට එන්න කියලා. මම මෙතෙන්ට ආවා. ඕගොල්ලෝ දෙන්න. මෙතන බොහොම සාමකාමී. මෙතන අපිට රජධාන හදන්න පුළුවන් කියලා චීකෝ හොයාගත්තා. අපි මේක කතන්දරයක් විතරක් නෙමෙයි. අපේ මනසේ අපිට තියෙන්න ඕනේ ලොකු බාධාවල් තියෙනවා. කොහොමද අපිට ඉන්ටර්න්ෂිප් එකක් කරන්නේ? කොහොමද මේ ගඟෙන් එගොඩ වෙන්නේ? තරඟයේ ගොඩයි. ඒකද අපිට හිතන්න වෙනවා නිර්මාණාත්මකව කොහොමද මම මේකට යා යුත්තේ කියලා. දෙවෙනි කරුණ B basic preparedness. මූලික සූදානම් වීම. There's a book called Brilliant on Basics by Barry Gottlieb. Brilliant on Basics. මූලික දේවල් වල විශිෂ්ටීකරණ. So, what are the basics preparedness? First, we have to get the knowledge and then we have to build the skill. කුමක් ගැනද අපි දැනුවත් වෙන්නේ? අපේ විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලබනවා වගේම අපේ විෂයන් වල අමතර දැනුවත් වීමක් අපි ළඟා කරගන්න ඕනේ රැකියාවක් ලබා ගන්නට අත්‍යවශ්‍ය කාරණා සම්බන්ධව. විශේෂයෙන්ම භාෂාව, the language of English. Now you have to be good in your language, the commanding of your language. Learn your English. හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න. මට මතකයි මම විශ්වවිද්‍යාලේ ඉන්න කාලේ අපේ බැච් එකේ හිටියා ඉන්ඩා කියලා කොල්ලෙක්. එක කාඩ් එක. ඉන්ඩා කතා කරන්නේ ඉංග්‍රීසියෙන් විතරයි. අපි ඔක්කොම ඉන්ඩාට කතා කරනවා සිංහලෙන්. මිනිහා අපිට උත්තර දෙනවා ඉංග්‍රීසියෙන්. අපි මිනිහාට කිව්වා කඩුව දාන්න එපා කියලා. හැබැයි මිනිහා කවදාවත් කඩු දැමිල්ල නැවැත්තුවේ නැහැ. අවුරුදු 4ම ඉන්ඩා කතා කරේ ඉංග්‍රීසියෙන්. අද ඉන්ඩා බස්නාහිර පළාතේ රජයේ විශ්වවිද්‍යාලයක ආචාර්යවරයෙක්. He's a professor now. ඔබටත් පුළුවන් ඉංග්‍රීසි භාෂාව දියුණු කරගන්න. කතා කරන්න ඕනේ ඉංග්‍රීසි දැනගන්නට. So you can do that. You can speak with your friends. Tell them that we have to speak in English when we meet. Put that as a rule. Make sure you speak in English always with your friends. And another thing, you have to prepare for an interview. How you are going to talk to the person who is interviewing you? What is your body language? What does it say? What does your face say? What are your facial expressions? So you have to be mindful of this. You have to practice this. Go in front of a camera and practice yourself. Talk in front of a mirror and practice. Learn what are the interview etiquettes. And you also can join a speech club, a gavel club or a Toastmaster club. You can join and practice your public speaking. Public speaking is an essential skill that an undergraduate should have. And another important thing is your social accounts. You may have a Facebook. Make sure your Facebook is professional.
ඒකේ දාන්න එපා පිස්සු දේවල්. මොකද දැන් කාලේ බලනවා අපිට ආයුධම් කරපු එක්කෙනෙක්ගේ ගතිගුණ, qualifications, චරිත ස්වභාවයන් විතරක් නෙමෙයි. ඔහු අනිත් අයත් එක්ක හැසිරෙන්නේ කොහොමද? හැසිරීලා තියෙන්නේ කොහොමද? ඒක අපි මානින්නේ විශේෂයෙන්ම Facebook account එකේ. අපි ඉල්ලනවා Facebook account එකේ වන්න කියලා. අපි check කරලා බලනවා එයාගේ history එක, එයාගේ timeline එක බලනවා. එයා මොන වගේ post දාලා තියෙන්නේ කියලා අපි බලනවා. The next thing is your LinkedIn account. If you don't have a LinkedIn account, open now, open today, and make sure it is properly updated with all your qualifications. Now let's go for the third thing of the MBA. A stand for act. ඔබ ක්‍රියාත්මක විය යුතුයි. සූදානම් වීම විතරක් මදි. හොඳට සූදානම් වෙන්න ඕනේ. That will be your plan, but you have to implement your plan, execute your plan. How do you do that? You have to act today. Act now. This is the right moment. So, start applying. Start calling the people. Start calling the companies, especially the companies that you like. If they do not answer, if they do not reply to your CV, then don't get disheartened. Act like the chico, the ant. මං කැමති අද මේ වැඩසටහන ඉවර කරන්නට පුංචි කතන්දරයකින්. මේ කතන්දරේ මං ගන්නේ කැලුම් වැලිගම ලියපු ජීවිතය වෙනස් කරන කතා කියන පොතෙන්. මේ පොතේ කතන්දර ගොඩාක් තියෙනවා. මේ මොහොතේ මට හිතුණා එක කතන්දරයක් ඔබත් එක්ක බෙදා ගන්න. එක්තරා ව්‍යාපාරිකයෙක් ඉන්නවා මරණයට ආසන්න වෙලා. ඔහු බයෙන් ඉන්නේ මේ මරණයට මං කොහොමද මුහුණ දෙන්නේ කියලා. මරණය ලං වෙද්දී මරණයේ අධිපති දෙවියන් ඔහු ළඟට එනවා සූට්කේස් එකක් අරගෙන. ව්‍යාපාරිකයා බය වෙලා අහනවා ඔබ කවුද කියලා. දෙවියෝ කියනවා මම තමයි මරණයට අධිපති තැනැත්තා. මං ආවේ ඔබව එක්කන් යන්න කියලා. ව්‍යාපාරිකයා බය වෙලා කියනවා මට ඉඩ දෙන්න දෙවියනේ, මට මොහොතක් දෙන්න. දෙවියෝ කියනවා නෑ. මං කිසිම පුද්ගලයෙක්ට වැඩිපුර එක මොහොතක්වත් දෙන්නේ නැහැ. වෙලාව ආපුවම මං එනවා එක්කන් යන්න. ඔබගේ වෙලාව ඇවිල්ලා මං ආවේ ඔබව එක්කන් යන්න කියලා. ව්‍යාපාරිකයාට කරන්න දෙයක් නැහැ. හැබැයි ව්‍යාපාරිකයා දකිනවා මේ දෙවියෝ ළඟ සූට්කේස් එකක් තියෙනවා. ව්‍යාපාරිකයා කියනවා මේ සූට්කේස් එකේ මොනවද තියෙන්නේ? දෙවියෝ කියනවා ඔබට අයිති දේවල්. මගේ ඇඳුම් වෙන්න. අපොයි නෑ. ඔබගේ ඇඳුම් ඔබට අයිති නෑ. ඒවා අයිති මේ මහ පොළොවට. එහෙමනම් මගේ මතකයන් වෙන්න. අපෝ නෑ. මතකයන් ඔබට අයිති නෑ. ඒවා අයිති ඔබගේ හදවතට. ඔබගේ හදවත තියෙන්නේ ඔබගේ ආදරවන්තයෝ ගාව. ඒකින්ද මතකයන් ඔබට අයිති නෑ. හරි මන් දන්නවා. ව්‍යාපාරිකයා කියනවා ඒකේ තියෙන්නේ මම මෙතනකම් රැස් කරපු වස්තු වෙනද? අපොයි. ඒ දේවල් ඔබට අයිති නෑ. ඒ දේවල් අයිති මේ ලෝකෙට. ඔබ මේ දේවල් ලෝකේ හැරදමා යාව යුතුයි. මට තේරෙනවා ව්‍යාපාරිකයා කියනවා ඒක ඇත්තේ මගේ ආත්මය. දෙවියෝ කියනවා නෑ. ඔබගේ ආත්මය අයිති මට. මේ විශ්වයට. ඒකත් ඔබට අයිති නෑ. අන්තිමට ව්‍යාපාරිකයා අහනවා මොනවද දෙවියනේ මේ සූට්කේස් එකේ තියෙන්නේ? දෙවියෝ කියනවා මේකේ තියෙන්නේ මේ මොහොත. මේ මොහොත තමයි ඔබට අයිති. ඒක තමයි මේ සූට්කේස් එකේ තියෙන්නේ. ඒක මටවත් අයිති නෑ කියලා දෙවියෝ කියනවා. ඒක ඔබට විතරයි අයිති. ඔබ තීරණය කරන්න පුළුවන් මේ මොහොතේ ඔබ කුමක්ද කළ යුත්තේ කියලා. ඉතින් දයාබරතුවේ පුතේ මේ මොහොතේ කුමක්ද ඔබ කළ යුත්තේ? What are you going to do? What is your action? That is your decision. MBA. Mentality, basic preparedness and act. And the time is right now. I wish you health, peace of mind and happiness. Thank you.